ආයුරක්කන්තු ආවඩා අපි බහිද්දි පිටියම භාවනා. හැසිරියන් හරියට ආවනා උඹ සුළුවට හිතන්න එපා මාවනා. සාස්පානෙ ගද්දිම පිප්පු වෙන අය රෝමෙට හිටියලු ගින්දර හයක්. උඹ නායකයා නෙමෙයි මාරකයා, මූ අපේ එකෙක් එනවා නම් මාර බයක්. පහව ගියා වගේ අතීතය ක්‍රියාවෙන් අන්තිම කුචීතය. සෙල්ලමේ නම් මුන් වැඩ්ඩෝ බඩු කර ගහගෙන ඇද්දෝ. ගලනවා කඳුළු මේ කලාපේ අඳුරු එක වගේ හිටියට ගතිගුණ වඳුරු. මත්ද්‍රව්‍ය අපරාධ ජීවිත රුදුරු මේ ශිල්ප හුත්තෝ මේ ඔටෝම වැදුණු. අයින් වෙලා යම පයින් සෙල්ලම ළඟ ළඟ වයින්. පක තම මට කෙරුවායි ගැලපෙන නම සරපායි. ආන් ආන් මේ බල්ලෝ බුරයි නිෂ්ඵල ප්‍රහාර එල්ල කරයි. උඹේ බොරදිය මාළුව හොද්ද රසයි මේ හිත්වල අපේ දුක් තාම බරයි. මරණය නියතයි ඔක්කොම බදන් වචන වලින් උඹ දුන්නට වදන්. මේ වදන් පදන් වෙන ගන්ත වදන් මං බහින්නේ පිටියට ශිල්ප හදන්. හැඩ කඳ අත ගැව අහු උනේ තව්ව අමුඩේ ගහගෙන මු හොයනවා ගව්ව. ඉහ මොළ රත් වෙන්න මේ වදනව්ව නැති වෙච්ච එක මං උඹලා ඩොහෙව්ව. ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මුන් පිනාට තැන තැන බිව්වා කිව්වා. මේ ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මූ පිනාට තැන තැන බිව්වා කිව්වා. එනවඩ බඩු අරන් පරිස්සමෙන් මං ගැන ඕන දෙයක් හිතිච්ච දෙන්. දවසක කොහේ හරි හිකිච්ච දෙන් උඹ හොඳින් හෝ නරකින් හැදිච්ච දෙන්. බර අවි සුළු අවි මොනවද ඕන හරකා වගේ නෙමෙ ඇවුසුනොත් ගෝන. උඹ මුකුත්ම නොදන්න පත්තිනි නෝන මේ වචන හුත්තෝ මේ කිව්වා වගේ හූන. ෆාස්ට් එක් කළම බාස් රෝමේ කෑව මක බාස්. මං ගව නෑ හුත්තෝ රාස් සමාජයේ අතින් නම් පාස්. මැද පොළ අල්ලගෙන පලයන්ට පස්සට ප්‍රාණේ හුරුයි ඩෝ එකෙන්ම අස්සට. හන්දිය හවසට නිකරුණේ බැස්සට පහේ ටොපිය ගත්තෙත් අනේ හුකයි 20ට. ඩබල් එකේ මුව නාව පිය කට ඇරියොතින් එක තැන භාව පිය. සියතට වැටුණ දින් කටු වැකිය මේ පාර අවසානයේ කඳු වැටිය. පලනවා කියන්නේ හනුම වගේ මට පේන්නේ නම් මූ බමුණ වගේ. එක තැන ඉඳගෙන නැමුණ වගේ මට ඉවෙන්ම මේ බව දැනුණා වගේ. වන්නන් එක්කම නැටුමෙන් භාරත වංගුවේ අවදනන් අනතුරු මාරක කොළ 52 මං හාරත. කවුද කවුද මුව දැක්කේ නම් පාරක ගෙනිච්ච නම මූ ගම කෑවා. එක ළඟ අල්ලන් දෙක බෑවා..